වීඩියෝ එක තිච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් මම අද ඔයාලට අරන් එන්න යන්නේ අපිට ගොඩක් දුරට ක්‍රියේෂන් කරද්දී අපිට සිද්ධ වෙනවා ඉමේජ් පාවිච්චි කරන්න. ඉතින් සමහර වෙලාවට අපි ගාව තියෙන ඉමේජ් අපේ ආර්ට් වර්ක් එකට අවශ්‍ය තරම් රෙසලූෂන් මදි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙතනදී මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද මේ රෙසලූෂන් අඩු ඉමේජ් එකක් රෙසලූෂන් වැඩි ඉමේජ් එකක් බවට පරිවර්තනය කරගන්නේ. එහෙමත් නැත්නම් ඉමේජ් එක කොහොමද එන්හාන්ස් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක රැඳී ඉන්න අපි ස්ක්‍රීන් එකට ගිහලා බලමු කොහොමද මේ වැඩේ හරියටම කරගන්නේ කියලා. මේ වෙබ්සයිට් එක ගැන මීට ඉස්සෙල්ලා මම වීඩියෝ එකක් අරන් අවිල්ලා තියෙනවා. මම හිතන්නේ ඔයාලා සමහර වීඩියෝ බලලත් ඇති, සමහර වීඩියෝ බලලත් නැතුව ඇති. කමක් නැහැ. ඔයාලට පුළුවන් මේක ප්‍රයිසිං වලට ගිහලා මුලින්ම ප්‍රයිස් චෙක් කරලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ෆ්‍රී ක්‍රෙඩිට් 10ක් ඔයාලට හම්බ වෙනවා. එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ වැඩ ටික කරගන්න. යම් ටෙස්ටිං ලෙවල් එකකින් වැඩ කරනවා නම් ඉතින් මේක ඉතින් ගියා යනවා නම් පේයිඩ් කරන්න ඕන. ඩොලර් 9කට ඔයාට ක්‍රෙඩිට් 100ක් ලැබෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඒකෙන් ඔයාගේ වැඩ කරගන්න අවශ්‍ය නම් මේකේ පේයිඩ් ප්ලෑන් එකට යනවා නම් ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ ලේසියෙන්ම let's enhance එකට ගිහිල්ලා මේ start free කියන එකට ගිහිල්ලා එහෙම නැත්නම් මේකේ login වෙලා ඔයාගේ වැඩේ කරගන්න. ඉතින් මෙතන නැත්තම් කෙලින්ම මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. right. ඔයාලට මේකේ account එකක් හදාගන්න වෙනවා. ඇත්තටම මේක පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම create account ගිහිල්ලා ඔයාගේ Google එක හරහා කෙලින්ම register වෙන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මමත් Google එක හරහා register වෙන්නේ මොකද මටත් ඒක ලේසි. register වෙලා ඔයාලට තියෙන්නේ image එක මෙතනට apply කරන්න. ඉතින් මම මේකේ තියෙන image එකක් apply කරනවා. මේකේ මම අතර මේකේ ලොකු quality loss එකක් නැහැ. අපි දාලා බලමු. right ඔයාලට පේනවා මේ මගේ output resolution එක දෙනවා මෙගාබයිට් 6ක image එකක්. මෙගාපික්සල් 8ක image එකක් දෙනවා මට output එක විදිහට. ලොකු සෑහෙන ලොකු image එකක්. මට මේකම image එකේ background remove කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ start process කියන එක දෙන්න තියෙන process එක start කරන්න. ඉතින් ඔයාලට පේනවා process එක start වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේක ඇතුලේ තව options කීපයක් තියෙනවා. light AI එකෙන් light කරන්න පුළුවන්. ඊට පස්සේ tone enhance කරන්න පුළුවන්, color enhance කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ image එක අනුව ඒක තීරණය වෙනවා මේ ඇත්තට මේ options එක on කරලා ගත්තා නම් වැඩි ලස්සනයි නේ. right. ඔයාලට පේනවා දැන් මේක download කරපුවම හැබැයි ලොකු මෙන්න මේ විදිහේ තියෙන background change එක නම් එච්චර සාර්ථක නෑ. හැබැයි මම හිතනවා මේ background change එක ගැන මට ලොකු happy එකක් නැහැ. හැබැයි වැඩි shape enhance එකක් වෙලා දිනවා යම් ප්‍රමාණයකට. ඉතින් මේක ලොකුවටම තේරෙන්නේ නැහැ. ඇත්තටම මේක මේ image quality යම් ප්‍රමාණයකට තිබ්බ නිසා. right. ඉතින් ඔයාගේ image enhance කරන්න, image වල quality වැඩි කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. right අපි බලමු ටිකක් මේ quality අඩු image එකක් පාවිච්චි කරලා මේ අපි ගමු විජේ කුමාරතුංග මහත්මයාගේ image එකක්. මොකද මේ image හරි quality lost image තියෙන්නේ, quality නැති image තියෙන්නේ මේ අපි image එකක් ගමු මේ මෙන්න මේ වගේ image එකක්. ඉතින් ඔයාලට පේනවා මේ හරි quality lost image එකක් තියෙන්නේ මේ right මම මේක ගන්න my image කියන තැනට ගිහිල්ලා මම මෙතනට image එක ලබා දෙනවා. ලබා දීලා මම මේක remove background දෙන්නේ නැහැ. මට remove background අවශ්‍ය නැහැ. light AI, tone AI, color enhance කියන තුනම දෙනවා. ඊට පස්සේ මට මේකෙන් අහනවා මේ ෆොටෝ එකක්ද ඩිජිටල් ආර්ට් එකක්ද කියලා. මේක ෆොටෝ එකක් කියලා දෙනවා මම. ෆොටෝ එකක් කියලා මේක මම එන්හාන්ස් කරනවා. ඇත්තටම මේ බලමු. right ඔන්න මගේ image එක එන්හාන්ස් වෙලා තියෙනවා. මම මේක download දෙන්න. මේකේ මම image එක ගත්තු image එක කියන්නේ කිලෝබයිට් 29ක් විතර. ඉතින් මේකේ ෆයිනල් ඉමේජ් එක එන්හාන්ස් වෙලා තියෙනවා. ඔව්. තරමකට හොඳයි. වරදක් නැහැ.
ඔව් යම් ප්‍රමාණයකට සාර්ථකත්වයක් තියෙනවා වැරදිම නෑ රයිට් මේ විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේක ඉමේජ් එන්හාන්ස් කරන්න. ඉතින් මේක සමහර වෙලාවට 100%ම නිවැරදිව වැඩ කරන්නේ නැහැ. සමහර ඉමේජ් වලට ඉතින් මම පාවිච්චි කරන ඉමේජ් එක යම් ප්‍රමාණයකට සාර්ථකත්වයක් නැහැ. ඔයා try කරලා බලන්න. මම හිතන්නේ ඔයාටත් ඊට වඩා හොඳ results ගන්න පුළුවන්. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ට් කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න කැමති නම් subscribe කරන්න මගේ channel එක. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන ගන්න. ඉතින් වීඩියෝත් එකතු වෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා.